हरियालोने साधने पिलगा अदत्गोल सीर दिन पिस्टनी तन चाने अदमे दें बजाज पोस्टर वील मेन मे काबुलेटर गेदरीदम को क्लीन अप कर हरियामुना वीडियो गट मुलिमे अभी करोनी मेके मे काबुलेटर अपे हेड मेन मे काबुलेटर एलिए गणवना हेड संबंध लगे दहाय नट दी अने दहाय नट दलवगनोनी दहाय अतुरा करगना मंद पेन मे विधि दहाय नट दलवगण दहाय अतुरा करगना संपूर्ण मे विधि गलव एलिए टाइंकरण इट पास पुलवा अपट अपे काबुलेटर तीन मे एयर क्लीनर हॉस चोक केबल एवगमितमय मे स्लाइड काबुलेटर मे टोटल साइड स्लाइड एस्टेट केबल हम संबंध लेते हैं एक अयंकर अभी पुलवा काबुलेटर अपे अतट गंड एलिए गंड पुलवा उन्न पेन विधि अटे विधि काबुलेटर गलव गंड स्लाइड गलव गंड स्लाइड गलव परश्रम हिमिंस गंड वैडी कलबल वेप इट पास मंग गल वे चौकी कलव गंड सैज नट दा हतर नट कम दीएं ये विधि गलव गंड हर इतना ओ विधि काबुलेट अतर गंड हरिया मेन मे काबुलेटर मे शुद्धकर हदमा मेके बजाज जो पेन पोस्टर वील के काबुलेटर मे पेन तीन जरा मेक गलत वील के स्टार्ट मुखद मे वील दाल तीन पेट्रोल लेने मे कवल कर विनमान हर जाती है खरीद एक वील के स्टार्ट प्लग मंगार पेन गलवला मे विधि विसी के बॉक्स कटे मे गलव प्लग मे पेन प्लग तीन जरा वील का स्टाटी तीन मे विधि प्लग कुछ हरदे अभी मे प्लग शुद्ध करते वील के मेन मे काबुलेट शुद्ध कर हरदे मे पेन प्लग तीन जरा हरी दी मे देखा शुद्ध कर प्लग काबुलेट देख शुद्ध कर ओन करना अभी पेट्रोल चुटा तीन वा उगेम ब्रश ओन करना हरी दें शुद्ध कर हरी अभी मुलिम करम मेन मेके तीन मेन मे बट दिन मे पेन मेन मे बट दिख गल आइंकर इतना पड़ी लोक दिख तीन लोक दिख अंड पन्नला मेट अरगना बट दिख गल आइंकर हर इक बट कईंकर अणिपे तीन मित्र तेना यह बट तर विजय लोके दाल तीन ये लोके का ये विजय गलव कंडोनी उल्लंटा तीन वडा मे तीन पेट्रोल ओप बटे मे तीन हर मे पेन का तीन जरा पेन आना मल हतरा तीन मे हतर बटे ये आना हतर गलव कंडोनी मल स्कूपन पाच कंडे मैं वील के मे काबुलेट गलव सिद्धुने मैं वील दाचीन पेट्रोल वाले मुनाहर जाती है कवल तीन एक मे वील की स्टार्ट इटा काबुलेट गलव शुद्ध कर अभी बल मुना काबुलेट तो तीन गिला काबुलेट डैमेज तीन कोहमद गिला मेन जेट कोहमद स्लो जेट कोहमद ये मत गल बल रईट मे कपे आइंकर दी अरे लोकोट मैं पेन जरावाक मे इक दाल दीन पेट्रोल कोहमारी सौत् पेट्रोल तम दाड़ दीन इटना पेन अभी मिथन तीन मेन जेट मिथन तीन स्लो जेट पैलट जेट एक्कीनवा अरे इट पास मिथन मे दिन मे फ्लोट तीन मे मे मेक एक दर गंडोनी एक अंकर मिथन पेन मे आई चूटी कूर अग्गल तीन एक कूर एलिएटर गंडोनीटर तम अभी अंकर गंड पुलवा एक हिमीन सारी उल्लू दाला मेपत्र मेन मेद एदे इट फ्लोट आइंकर फ्लोट आते मेतन तीन नीडल वेल का फ्लोट वेल के दिन अरे मेन मे वेल सऊत् मतमा वागे वील के हरी बैक तीन पेट्रोल ओप्लो हर एक मतक तीयगंड ओप्लो अनिवार्य मेन मे वेल बल पाव इवे मेन मेकअ बल पाव
මේක සිදුරු වෙලා හරි මේ තිබුණොත් ඒ තොප්ල යනවා හරිද මම මේක ගැන වීඩියෝ එකක් දාලා දෙනවා ඒක බලවු නැත්නම් බලන්න මම මේ කොහෙන් ගන්න උඩින් කාඩ් එකක් දාන්න ඒ කාඩ් එක ක්ලික් කරලා ඔයගොල්ලෝ මේ වීඩියෝ එකත් බලන්න හරි ඒකත් මම පැත්තකින් තියා ගන්නවා ඊට පස්සේ යාළුවනේ ඔයගොල්ලෝ පේනවා තියෙන්නේ මේන් ජෙට් එකයි ස්ලෝ ජෙට් එකයි ඒ ටික තියෙනවා ඊට පස්සේ මේ පැත්තේ තියෙනවා චෝක් එක මේ චෝක් එකට තෙල් ගන්න මේකෙන් හරි මම දැන් ඒකත් බුරුල් කරනවා මේන් ජෙට් එක ඔයගොල්ලෝ පේනවා මේ හරි මම මේන් ජෙට් එක විතරක් දැන් ගලවලා ගන්නවා ප්ලැටිස්කෝප් මේන එකේ ඊට පස්සේ අපි ජෙට් හෝල්ඩර් එක පස්සේ ගලව ගමු මේ තියෙන්නේ මේන් ජෙට් එක හරි යාළුවනේ මට පේන විදිහට නම් මේන් ජෙට් එකේ සයිස් එක ගහලා තියෙන්නේ 95 විදියට මේක ඇතුලේ සිදුරු ඔක්කොම දැන් සුද්ධ කරමු අපි පෙට්‍රල් දාලා ඒකත් මම පැත්තකින් තියා ගන්නම් ඊට පස්සේ අපි ගලව ගමු මෙන්න මේ මේන් ජෙට් හෝල්ඩර් එක තියෙනවා ඒක මේ විදිහට ස්කෝප් නැත් දාලා ඒක මේ විදිහට ගලව ගමු හරි ඒක නම් මට පේනවා චුට්ටක් ජරාව තියෙනවා හරිද මේ තියෙන්නේ ඔයගොල්ලෝ පේනවත් දන්නේ මේ චුට්ටක් ජරාව තියෙනවා සිදුර ඇතුලේ ඒව අපි ඔක්කොම කේබල් කෙන්දක් කරන් සේරම සුද්ධ කරමු ඒකත් පැත්තකින් තියාගන්න ඊට පස්සේ මම ස්ලෝ ජෙට් එක ගන්නවා මේ විදිහට ඒකත් අන්න මේ විදිහට පුරුල් කරගන්න ඕනේ හරි ඔයගොල්ලෝ පේනත් මේ මේකේ චූටි සිදුරු තියෙන්නේ මේකේ ඇතුලේ මේ ඔය සිදුරු හොඳට තියෙන්න ඕනේ ඒ වගේ ඇවිල්ලා හිර වෙලා හිර වුණොත් මොනවා හරි වීල් එක ස්ටාර්ට් වෙන්නේ නැතු වෙනවා වීල් එක මික්ස් කරනවා ඔය වගේ දේවල් එනවා හරි ඒකත් මම පැත්තකින් තියාගන්න ඊට පස්සේ ඇවිල්ලා තියෙනවා යාළුවනේ අපේ කාබුලේටරේ බොඩි එක මේ හරිද ඊට පස්සේ තියෙනවා යාළුවනේ මෙන්න මෙතන අපේ කාබුලේටර ටියුන් අප් කරන්න එනේ මම එකක් දැන් ගලව ගන්නවා ඒක ගලවන්න කලින් යාළුවනේ ඕගොල්ලෝ විශේෂ දෙයක් කියන්න ඕනේ මේක තියෙන වට ගන්න දැන් අනිවාර්යෙන්ම මන ගන්න ඕනේ ඔයගොල්ලෝ හරිද මොකද නැවත හැරුණොත් ඒ වට ගන්නට ගන්න ඕනේ නිසා මම දැන් මේක තියෙන වට ගන්න මන කර මන ගන්නවා එතකොට සම්පූර්ණයෙන්ම තද කරලා ඔන්න වට භාගයයි වට 1යි 1.5යි 2යි හරියට වට 2යි මොනේ මම දැන් මේක ගලව ගන්න මොකට මොකද මට වට දෙක මැනගත්ත ගමන් මැනගත්ත නිසා මට ආපහු මේක හයි කරනකොට මේ පහසුවේ ආය හයි කරන්න ඒතර ටියුන් අප් එකට මොකක් හරි වෙනසක් වෙන්නේ නැහැ කිසිදු හරි මේ තියෙන්නේ මෙන්න මේක තමයි මේ අපේ ටියුන් අප් කරනවා කියලා යන්නේ තෙල් හදන්නේ මේක මේ යන්නේ හරි ඒකත් මම තියාගන්න ඊට පස්සේ මෙතන තියෙන අපේ කාබුලේටර් එකේ ස්ලයිඩ් එක ඇඩ්ජස්ට්මන්ට් කරන ස්ක්‍රූ එක ඒකත් මම මේ විදිහට ගලවනවා හරි ඒක ස්පින් එකකුත් තියෙනවා මේ ඒ ස්පින් එකත් මතක තුවර ගන්න ඔයගොල්ලෝ ඒවා තමයි මේකේ මේ මේකෙත් තියෙන එකක් ඒක මට කියන්න අමතකුණා ඒක ඇතුලේ ස්පින් එකක් තියෙනවා මේ චූටි ඔසර එකකුත් තියෙනවා ඒව මතක තු තියාගන්න ඒ කියන්නේ මේ ඔසර එක තිබුණේ මේක ඇතුලේ හරි යාළුවනේ මේක ඇතුලේ තිබිලා මේ මම මේ දෙක ගත මෙන්න ස්පින් එකයි චූටි තඹ ඔසර එකක් තියෙනවා ඔක්කොම මතක තියාගන්න අනිවාර්යෙන්ම හයි කරද්දිත් මේ කියන්නේ අමතක කරගන්න නැතුව අනිවාර්යයෙන්ම හයි කරගන්න මං හරි ඒ ටිකත් මේ විදිහට තියා ගන්න පැත්තකින් හරි මේකනේ දැන් තියෙන්නේ අපි දැන් මේක සේරම පෙට්‍රල් දාලා සම්පූර්ණයෙන්ම සුද්ධ කරගමු හරි ඒකට මෙන්න මේක පෙට්‍රල් චුට්ටක් තියෙනවා පෙට්‍රල් ටික දාලා මම මේක සේරම දැන් සුද්ධ කරගන්නවා පරණ බ්‍රෂ් එකකුත් ඕන නේ අපට මේවට වඩාත් හොඳයි කාබුලේටර් කීන තිනවනම් මේ අපි ගහ කාබුලේටර් ක්ලීනර් නැති නිසා මේ පෙට්‍රෝලියම් මන්ද සුද්ධ කරන්නේ මේ වගේ සුද්ධ කර කියලා ප්‍රශ්නයක් වෙන්නේ නැහැ ඒනට කාබුලේටර් ක්ලීනර් තියෙනවා නම් මේ ගොඩක් හොඳයි මෙන්න මේ මේ බැඳලා තියෙන කළු පාට මේවා තියෙනවනේ ඕවා හැම කාබුලේටර් ක්ලීනර් දාපුවම එක ෂොට් එකෙන් යනවා ඒකේ තියෙන ස්ප්‍රේ එකේ තියෙන සැරට හරි බ්‍රෂ් එක කරන්න මේ දේ සේරම සුද්ධ කරන්න ඕනේ හරි ඒක මම සුද්ධ කරගත්තා ඒක මම දැන් පැත්තකින් තියාගන්නම් ඊට පස්සේ අපි ගමු කාබුලේටර් එකේ මේන් බොඩි එක හරි ඒකත් මේ විදිහට මම දැන් බ්‍රෂ් එකෙන් සුද්ධ කරගන්නවා
මේ වගේ තියෙන ජරාව මේ පිටර මේ කියන්නේ මේ වටේ නම් කිසිම ප්‍රශ්නයක් නැහැ ජරාව කොහොමද තිබුණත් වැඩක් නැහැ මේ සුදු වුණත් වැඩක් නැහැ ඇතුලේ තමයි හොඳට සුද්ධ වෙන්න ඕනේ මෙන්න මේ කවුළු තමයි සුද්ධ වෙන්න ඕනේ නැත්තම් මේ වගේ සුද්ධ කරා කියලා නිකන් තේරුමක් නැහැ ඒ නිසා අනිවාර්යයෙන් මේ මේ ඇතුලේ ටික තමයි සුද්ධ වෙන්න ඕනේ හොඳටම मैं मेरे अतुले थे मैं उधर मैं दान मेरे ब्रश के दाला सांपूर्ण में सुधर कराने मार कालिंग को आगे कार्बलेटर क्लीन है तीनों ने मैंने मेरे वक्त तीने कालू पार्ट आ गई है एक का पारिंग दिपारिंग स्प्रे कर पुगा मैं याना मगला वागे ना मैं मांगा उधर ना कार्बलेटर क्लीन का नेतनी सा तब मैं मम्मी में पेट्रा बनी सुधर कराने उन गांडा पुलवाना कार्बलेटर क्लीन पावे ची कराने कार्बलेटर क्लीन ने मेरे कार्बलेटर सुधर कराने हरी मंदन सुधर कराता दे मंग होता पेट्रोल टिक करेगा मेरे इतना सीरम आप सर शुद्ध कर हर एवं मेन मे सिद्धर मेती मे तेल अतुट गण इकट अनिवार्य पिंबल बल मेतनी सिद्धुरी हूलम पारे दिखा हर मे मित्र पिंबल बल किसी प्रश्न मेतनी पिमन हूलम पारे मे हर एलिए मेलो अनिवार्य मे चल बल मेतर ब्रोक आई के आई गल का हर दिन शुद्ध कर दिन आप मेन जटे एट शुद्ध करा मेक मैं पत्ती तीय अर इतना मेन मे फ्लोट तीन एक मेरे पोंगा बेटे पोगला शुद्ध कर पत्ती तीयना इट मे बट दीन ओपो बट ओपो बट द ఏ ఓపలో బట దగ్గర లాక్ దెక్కు తిబ్బ మే మెన్న మే వగే ఏదో లాక్ దెక్కు మదకతో అరన్ తియా గాన్న ఇట్ పసి యాలోనే ఆపిగా మెయిన్ జెట్ ఎకే జెట్ హోల్డ్ ఎక హరిది హరి మెన్న మే జెట్ మెయిన్ జెట్ హోల్డ్ ఎక దెన్ శుద్ధ కరన్నోని మే కేబుల్ కెందక్ తీన మగతే మెన్న ఏక అరగనే మెన్న మే చూటి సిదురు సేరమ అతులెన్ యావన గమన్ శుద్ధ కరన్నోని అనివారం కేబుల్ కెందక్ తీనన వడా హుందై హరి మే పెతెంగి ఏక అని పెతెంగి ఆమేన బాలనే ఓ వగే మే హొందర సేరమ టిక శుద్ధ కరన్నోని ඒ සිදුරු හතර පැත්තම එහෙමයි මොකද මේ සිදුරු ඇතුලෙන් තමයි අපේ එන්ජින් එකට පෙට්‍රල් ගන්න. ඒ සිදුරු බ්ලොක් වුණොත් එහෙම එන්ජින් එක ඇතුලට ගන්න පෙට්‍රල් ප්‍රමාණය අඩු වෙනවා. එතකොට මික්ස් කරන්න බලනවා. එම තමයි මේ ස්ටාර්ට් වෙන්නේ නැති වුණා මේ ගොඩක් බලපානවා. හරි මම ඇදලා හතර වටේම සුද්ධ කරත්තා දැන් අපිට පුළුවන් මේක පොඩ්ඩක් මේව කරලා නැවතත් ආය මේ බ්‍රෂ් එකෙන් පොඩ්ඩක් මේව කරන්න ඊළඟට පුළුවන් ඔයගොල්ලෝ පිඹල බලන්න මේකට කට තියලා හෝ මේ කම්පසර් එකක් තියෙනවනම් ඒත් වඩා හොඳයි හරි හොඳට උලම් පාර එනවා මට දැනෙනවා ඒක හරි ඒකත් මම මේන් ජෙට් එකත් අනිවාර්යෙන් පරිස්සම් කරලා පැත්තකින් අරන් තියා දියන්න මේන් ජෙට් එක නෙමෙයි සෝරි මේන් ජෙට් හෝල්ඩර් එක මේ තියෙන්නේ මේන් ජෙට් එක हर ओय मेन जेट के अतल तपिता केबल के अंदर दूटी सिद्धुला चूटी सिद्धूर मे शुद्ध कर मेन मे अतल चीन सिद्धूर अनीपैते मेनावा हर उन्नवागे मे एक प्रश्न आखना है हर ओ दी मे उदर बल अनूप आगे गाल दीन अनूप आर उन्न बल मेन जेट के सजे अनूप हर मेन जेट का मंदे मेरे पचल पेन इट पास स्लो जेट एम पैलट जेट की मेकन तम इंजिन नॉर्मल के इंजिन पेट्रोल का मे मे जेट अरे एक तरह केबल के दिन संपूर्ण शुद्ध कर रोनी अरे अरे ये शुद्ध कर रोनी मेकट पिंबल बल रोनी हरी एक मुद्दे किसी प्रश्न है ना तू हूलम पार देंगे ओगोलोटा मे कंपसरे का कंपसरे हूला पुलवाण वा थे मे मंगा कंपसर नजन सा मैं कटेन पीमल शुद्ध मे चक्कर कत्ती हरी इतना मैं पत्ती तीन
ඊට පස්සේ ගම යාලුවනේ අපේ ඇන ටික ඇන ටික කියන්නේ කාබලේටේ මේ තිබිච්ච අනිත් ටික අර චූටි ඔසර පාවා සේරම ඔයගොල්ලෝ අරගන්න හරි මේ දිනා මේ අපේ කාබලේටේ ටියුනින් යන්නේ ෆුල් ඇඩ්ජස්ට්මන්ට් ෆුල් ඇඩ්ජස්ට්මන්ට් ස්ක්‍රූ එක තමයි මේ තියෙන්නේ හරි ඒකත් ඊට පස්සේ තියෙනවා අපේ යන හතරක් ඊට පස්සේ තියෙනවා මෙන්න යන හතර තියෙනවා ඒ කියන්නේ යට තිබිච්ච යන හතර ඊට පස්සේ ඒකේ ඔසර් ඊට පස්සේ තියෙනවා අපේ මේ නීඩල් වෑල් එක මේ හරිද ෆ්ලෝට් වෑල් එක කියලාත් කියනවා ඒකත් මම මේ විදිහට පැත්තකින් තියා ගන්නවා ඊට පස්සේ මෙතන තියෙනවා ඒක මැදට ගහලා තිබ්බ චූටි කූර ඒකත් අරගන්න ඊට පස්සේ මෙතන තියෙනවා අපේ මේ කාබලේටේ මේ පිස්ටන් ස්ලයිඩ් එක ඇඩ්ජස්ට්මන්ට් කරන ස්ක්‍රූ එක එකක් තියෙනවා ඊට පස්සේ ස්ප්‍රින් එක තියෙනවා මේ අරකේ ඒ කියන්නේ අර මේක ස්පින් එකේ අනිත් එක ස්පින් එකත් මෙතන තියෙනවා මේ හරිද ඊට පස්සේ තියෙනවා තඹ ඔසර් දෙක ඒ කියන්නේ අර මේ දෙකේ තිබිච්ච ඔසර් දෙක තමයි ඒ හරිද ওই ටික තමයි යන කාබලේට තියෙන්නේ දැන් මේ සේරම ටික අපි ආපහු තිබ්බ විදිහට කාබලේට හයි කරගමු හරි මේක දැන් මුලින්ම හයි කරන්න කලින් අපි මේක රෙඩි කැලක් කරන් හොඳට පිය දාන්න ඕනේ තවත් ජරාව දිනවා ඒ සේරම මේ පියදලා දාන්න ඕනේ මේ විදිහට මේ තියෙන කාබලේට බුඩි එක එකත් එහෙමයි හරි ඊට පස්සේ අපි දැන් මේකට හයි කරන්න ඕනේ මේන් ජෙට් එකයි ඒ වතයි යාළුවනේ ඕකට කියනවා මෙන්න මේ වැතුර හතර බලන්න මේ සිදුරු වල ඇතුලේ මේ දරාව තියෙනවා කියලා බලන්න මේක නම් නෑ දරාව නෑ සුද්ධ කරව මන් තිබිච්ච ටික ඒකත් ඔයගොල්ලෝ බලන්න මේ ඇතුලේ ජරාව පේන්න තියෙනවා කියලා පේනවනම් තියෙනවනම් මේ සුද්ධ කරලා දාන්න මේක නම් දැන් පේන්නේ නෑ ජරාව ඊට පස්සේ යාළුවනේ මෙන්න මේ මේන් ජෙට් හෝල්ඩර් එක තියෙනවා ඒක අරගෙන මේකට හයි කරන්න ඕනේ एक पोडक तदकर वैडिये तदकर मेके चूटी पोटा तीन सा चुट्ट तदकर वैडिया इट पास तीन मेन जेट मेन जेट सैज अणूप मेन जेट मेक हई कर मेवीर एक महागूड कल नागोलो बोम चुट्ट कतर बार दी तदकर हर अभी तदकर इट पास आप तीन फ्लो जेट एम पैलट जेट මේ තියන්නේ එක ඒකත් අපි තද කරන්න ඕනේ ඒකත් අර වගේමයි වැඩි අල්ලන්න යන්න එපා ගානට තිබ්බනම් ඇති රයිට් ඊට පස්සේ අපිට තියෙනවා යාළුවනේ මෙන්න මේ ෆ්ලෝටර් එකයි ෆ්ලෝට් වෑල් එක එහෙම නැත්නම් නීඩල් වෑල් එක හයි කරගන්න ඒක හයි කරගන්න ඉතින් මම දැන් කියලා දෙන්නම් ඔයගොල්ලන්ට මුලින්ම අපි කරන්න ඕනේ මෙන්න මේකට දාගන්න ඕනේ මෙන්න මේ නීඩල් වෑල් එක හරිද මේ තියෙන්නේ एक दागानी मेन मेक अंदर बल अन्ना दागानी मेन मेदर मे पेन मे बल उन्नदर दागानी दागने विरला मेक दागल विरला मिथन मे मे मेसा वेल कटें मेदर दाल अर मेद चूट कूर मेन मेकूर मिथन दाल हईकर गोनी अन्ना विधि हर इट पास बल मैं मे उपहाल करना वेल्ले वड़ करना आप हरद अन्ना तो नील वेल्ले वड़ करना बल मेकना वेल्ले वड़ करना घीन प्रश्न अन्ना ये वड़ करना वेल्ले हर हर इट पास तीन आप मेन मे कपे कपे मेकड़ी प्लॉट चेम बेला हरद मेन मे प्लॉट चेम बेट पास आई करो मेके मेन मे ओरिन्न मेन मे रबर ओरिन्न डैमेज डैमेज अलते दाँ मे काबुलेटर रिपेर किट कड़े गीन किट करेगा मे किट मे उमड़क तीन मे वाल सीरम की तीन ये किट करेगा मे दागं मेम डैमेज तीन हर मेक तेनोनी मेन मे रोम एंडोनी मेन मे अंप चौके तीन बेद मेहम तक वेटी हर उन्नी दागत् दर अन मे उसर उसर तीन मे उसर तीन मेन मेरे उसर दाल हईकर एक मल्ल स्कूप अभी तुसर तुण मन दागना मे दर अभी अरे अन इतनी चाहना तुण दागं
හරි ඊට පස්සේ අපි මේක තද කරගමු මේ හොඳට තද වෙනව නැත්නම් පෙට්‍රල් ලීක් වෙන්න බලනවා සාමාන්‍යයෙන් ටිකක් තද වෙන්න ඕනේ මේක අනිවාර්යෙන්ම මේ යන හතර මෙහෙමයි රයිට් ඊට පස්සේ අපි ආපහු රිදියල්ලක් කරගෙන මේ මේක පිහිදා ගන්න ඕනේ හොඳට අනිවාර්යෙන් බලන්න ජරාව තියෙනවා කියලා මේක හොඳට සුද්ධ කරගන්න මේ ඇතුලේ පාව සේරම ටික මේ හොඳට ආපහු රිදියල්ලෙන් වැලි අරමේ නැති වෙන්න සම්පූර්ණයෙන්ම සුද්ධ කරන්න රයිට් ඊට පස්සේ අපි හයි කරගමු අපේ මේ මේකේ තිබ්බනේ මෙන්න මේ මේ කියන කාබලට ටියුනින් කරන ඇනේ මම ඉස්සෙල්ලා ඔයගොල්ලන්ට කිව්වා මේක හයි කරන්න කලින් වට ගන්න මැන ගන්න කියලා හරිද මම වට ගන්න මැන ගත්තා මේක හරියටම තිබුණේ වට දෙකයි හරිද ඒ කියන්නේ සම්පූර්ණ තද කරලා ආපස්සට ගත්තේ වට දෙකයි හරිද මේක දැන් මම තිබිච්ච විදිහට බලන ගන්නවා මැන ගත්තේ ඒ කියන්නේ තිබිච්ච තැනට දා ගන්නවා මේක ඊට කලින් මෙන්න මේ තම්බෝසරයක් තිබුණා මේ එන්නේ තම්බෝසරේ මේ සිදුර ඇතුළට දා ගන්න ඕනේ ඊට පස්සේ ආරෝණ තියනවා ස්පින් එක හරි ස්පින් එක දාලා විරලා මේක තද කරන්න ඕනේ අපි මේක දැන් මම සම්පූර්ණයෙන්ම තද කර ගන්නවා ඇතුළට ගිහිල්ලා හිටිනකම්ම අත ගිහිල්ලා මේ ඇතුළට ගිහිල්ලා නතර වුණාට පස්සේ ඔයගොල්ලෝ අතහරින්න ඕනි මේ වැඩිය තද කරන්න එපා පොඩි පොටක් තියෙන අර ඔයගොල්ලෝ දැක්කනේ ඒක පොට කැඩෙන්න පුළුවන් නිසා හරි ඔන්න දැන් නතර වුණා හරිද දැන් මම මේක වට දෙකක් ආපස්සට බුරුල් කර ගන්නවා ඔන්න වට භාගයයි වට එකයි එකමාරයි ඔන්න වට දෙකයි හරිද ඔන්න දැන් තිබිච්ච තැන තියෙන දැන් මේක ටියුන් අප් එක වෙනස්සලා නැහැ කලින් තිබිච්ච විදිහටම තියෙන්නේ මම මේක ටියුන් කරගන්න විදිහත් ඔයගොල්ලන්ට කියලා දෙන්නම් වෙනත් වීඩියෝ එකකින් හරි ඊට පස්සේ තියෙනවා යාළුවා අනිත් එක ඒ කියන්නේ අපේ පිස්ටන් එක මේ මේ කියන්නේ ස්ලයිඩ් එක උස් පහත් කරන මේ ඇඩ්ජස්ට්මන්ට් එක තියෙන මේ ඇනේ ස්ක්‍රූ එක ඒක ඒකෙත් අර වගේ උසරයක් තියෙන එකක් දාගන්න ඒ දාගෙන එතනත් ස්ප්‍රින් එකක් තියෙනවා ඒ ස්ප්‍රින් එක දාලා ඒ ඇනෙත් ඔගොල්ලෝ මේ දාගන්න ඒ වතයි මෙන්න මේකේ මේ අර ඇන දෙක මාරු කරගන්න එපා මෙන්න මේ ඇන රවුම් වගේ තියෙනවනේ මේ ඒ රවුම් වගේ තියෙන්නේ මෙතන එක හරිද මෙතන එකේ දාන ඇනේ අතන මේ අර කියන්නේ මේ මේ කියන්නේ රවුම් වගේ නෑ හරිද ඒක චුට්ටක් මේ ත්‍රිකෝණේ වගේ හැඩයක් තියෙන්නේ මේක දැන් ඔර රවුම් වගේ පේනවනේ මේ හරි ඒක එන්න ඕනේ මෙතනට ඒකක් දාගන්න ඒකක් දාලා මේ ඒක තද කරන්න ඒක නම් තද කරගමු පස්සේ අපි ගන්නට හදාගමු මේ වීල් එක ස්ටාර්ට් කරලා ඉවරලා හරි මම ඒක දැනට ඔය විදිහට සාමාන්‍ය තද කරගන්නවා හරි ඊට පස්සේ යාළුවනේ ඉතුරු වුණා අපිට මෙන්න මේ බට දෙක කියන්නේ මෙන්න මේ ඕප්ලෝ බට දෙක හරිද ඒ ඕප්ලෝ බට දෙක එන්න ඕනේ එකක් මෙතනට එන්න ඕනේ අනිත් එක එන්න ඕනේ මෙතනට හරිද මෙතනට එන්න ඕනේ එක දැන් මේ මෙතන සිදුරක් තියෙනවානේ මරක තහඩු දින්නේ ඒකට මම දාගන්නවා මේ විදිහට හරි ඒ විදිහට දාගෙන ඉවරලා මෙතන මේක දාගන්නවා මන්ද හරි ඒක දාගෙන ඉවරලා මෙන්න මේ ලොක් එක ඒ ලොක් එක උල්ලන්ඩු වෑරගෙන ඒ ලොක් එකත් මම මෙතන හිර කරගන්නවා හරි ඊට පස්සේ අපේ චූටි එක හරිද මේ පොඩි එක අන්න එකක් දාගන්නවා රයිට් ඒකත් අන්නේ විදිහට ලොක් එක දාගන්න ඕනේ හරි එහෙනම් ඉතින් යාළුවනේ කාබලේටරේ සුද්ධ කරපෙකේ වැඩේ ඔන්න ඉවරයි හරිද දැන් සම්පූර්ණයෙන්ම අපේ ප්‍රෙටර් වීල් එකේ කාබලේටර සුද්ධ කරවුවා දැන් තියෙන අපිට මේක වීල් එකට හයි කරලා ඉවරලා වීල් එක ස්ටාර්ට් කරලා බලන්න ඊට කලින් ඕගොල්ලෝ කියනවා මම ඉස්සර ප්ලග් එකක් ගලව ගත්තා වීල් එකේ මෙන්න බලන්න ප්ලග් එකේ තියෙන ජරාව හරිද මේ විදිහට තියදී සාමාන්‍ය වීල් එක ස්ටාර්ට් වෙන්න හොරයි හරි මේකත් දැන් අනිවාර්යෙන් අපි සුද්ධ කරගන්න ඕනේ මම මේකත් දැන් සුද්ධ කරගන්නවා एकट तर वगेम पेट्रोल चुट्ट वक्रगेन मे एक शुद्ध करोनी एक तरवीन ब्रश ग्रश दागन संपूर्ण प्लग अतुले सीर पटेम शुद्ध कर राइट आल में मम प्लग शुद्ध करता हरी मे काबलेट हई वेन मेन मे एंड दिखा इक दहा नड दिखा तीन एर दाला हई करना दिन एन कोई आप हई करम काबलेटरे मुनि आप मेक हई कर मेन मे चौके पोटा तीन पोटा हरी बल्ला दाला तद कर सैज नट्टे दातर एक सामान्य तद कर पास अभी हाई कर मेन मे पिस्टन अब स्लाइड मेक दाने पर मन क्या मे
මෙන්න මේ ඇනේ තියෙන පැත්ත තියෙනවානේ හරිද ඒ ඇනේ තියෙන පැත්තට එන්න ඕනේ මෙන්න මේකට හරිද මේ පැත්තට හරිද මෙන්න මේ පැත්තට තමයි එන්න ඕනේ මේ ඇනේ තියෙන පැත්ත මේ පැත්තට මේ කට්ටේ පැත්තට හරිද ඒක මම දා ගන්නවා ඒක හැරි මෙහෙ කරනවා මම දානවා ඔන්න ගියා හරිද ඊට පස්සේ අපිට තියෙන්නේ මෙන්න මේ උඩ පොටෙන් හරියට පොට අල්ලගෙන මේක කරකවන්න හරි ඒ විදිහට තද කරගත්තා ඊට පස්සේ මෙන්න මේ යාකරින හෝස් එක හයි කරගන්න ඕනේ රයිට් ඊට පස්සේ අර 10 නට් දෙක මේක දෙපැත්තෙ මෙන්න මෙතන එකයි අනිත් පැත්තේ අනිත් එක තියෙනවා ඒ දෙක දාලා මේ තද කරගමු අපි ඒ 10 නට් දෙක වට ගන්න හැම්පා මේ ඇතුළට වැටුනොත් ගන්නම අවුරු මේ මේ වීල් එක ඇතුළට ඊට පස්සේ 10 අතුරක් කරගෙන ඒ දෙක තද කරගන්න ඕනේ හොඳට තද වෙනවා නැත්නම් ඉතින් මේ කම්ප්‍රෙසර් එක වගේ එක ලීක් වෙන හුලං එක හරිද ඇතුළට ගන්න හුලම් පාර ලීක් වෙන්න බලනවා හරි ඒක තද කරලා ඊට පස්සේ මෙන්න මේ හෝස් එකේ මෙන්න මේ ක්ලිප් මේ මෙන්න මේ මේකත් අපි තද කරගමු මම මලක් තියෙන එක මම නේද කරලා ඒක අපි ඉර කරගමු හරි ඒක හොඳට ඉර කරගත්තා දැන් අපිට තියෙන්නේ අපි සුද්ධ කරගත්ත ප්ලග් එකට මෙන්න මේකට මේ කරන්ට් එක නැද්ද කියලා චෙක් කරගන්න ඕනේ ඒකට මෙන්න මේ ප්ලග් ටොප් එකට මම මේක ගහගත්තා හරිද බලමු අපි ප්ලග් එකට කරන්ට් එක ගෙන විදිය හරි ගහන්න ඔයගොල්ලෝ පේන ඇති ප්ලග් එකේ පස් වෙනවන්න හරි ඊට පස්සේ අපි මේ ගලවත පෙට්‍රල් බටේ කාබ්ලේටර් එකට ගහ ගන්න ඕනේ ඒක තියෙන්නේ මෙන්න මෙතන හරි මේ විදිහට ගහගත්තා රයිට් දැන් මම මේකේ ප්ලග් එකත් හයි කර ගන්නවා මේකට एक मेन में विशेक साइज से प्लग के मे विधि मेक संपूर्ण तदवे नोनी हरी मम्मी तद करता मे गिटर बॉक्स कटे करता इट पास मे प्लग टोपेगा मेरे कहा नोनी हरी देंगे बलूँ मेक थलू कर स्टार्ट कर बलूँ ඔන්න හරි දැන් පෙට්‍රල් උද්දාගත වීල් එක ප්ලග් එකත් හයි කරවුවා දැන් තියෙන අපිට මේක තල්ලු කරලා බලන්න තල්ලුවක් ගහලා බලමු මේක ස්ටාර්ට් වෙනවද කියලා හරි දැන් ගහගන්න මේක ගහන්න හරි ඔයගොල්ලෝ පේන්නේ නැති වීල් එක අන්න ස්ටාර්ට් වුණා ඒ කියන්නේ කාබ්ලේටරේ අපේ හයි කරපු වැඩේ සුද්ධ කරපු වැඩේ ඔන්න හොඳටම සාර්ථකයි हरियालों ने पेट्रोल वील के काबिलेट शुद्ध कर लील तक स्टार्ट कर मेनाऊवा मोखर मैं वीडियो के प्रश्न तीन अनिवार्य पहाड़ कमेंट मैं गेटल तीन मे वीडियो को संबंध एवं अनिवार्य पहाड़ कमेंट सेक्शन के कमेंट कमेंट इतने मैं यूट्यूब चैनल सब्सक्राइब करना दम सब्सक्राइब कर फॉलो कर दिखाता बेल आइकन का नोटिफिकेशन ओल दिखाने एम ओल दागा मम्मी वीडियो अपलोड कर पोन गिन्न कं हरियाणा अदट की आय दवस अलू तीड़ी नवत हमेमु ओगोल हमोटम शुभ दवस जायवा